ආයුබෝවන් සියලු දෙනාටම සුබ දවසක් වේවා. ගොඩක් අය බලන ඇති මෙච්චර කාලයකට මොකද අපි වීඩියෝ එකක් කරේ නැත්තේ කියලා. ඉතින් විශේෂයෙන්ම අපේ පර්යේෂණ ආයතනය විශේෂයෙන්ම මං විසින් කරගෙන යන ජ්‍යොතිෂ්‍ය පර්යේෂණ කටයුතු දිගින් දිගටම කරගෙන ගියා නැවැත්තුවේ නැහැ. ඉතින් මේ පර්යේෂණ කටයුතු වලින් මම විශේෂම විස්මිත දෙයක් ඔයාලට අද අඳුන්වලා දෙන්න තීරණය කරා. ඒ තමයි ධනාකර්ෂණ ශක්තීන් වලින් හෙබි ඒ වගේම තමයි තමන්ගේ මානසික ශක්තිය තමන්ට ළඟා කරගන්නට පුළුවන් වෙන ශක්තියක් තියෙන යම්කිසි පළඳනාවක් සම්බන්ධව. ඒ තමයි අපි NRR Gems වෙතින් ගෙනෙන මේ පළඳනාව. විශේෂයෙන්ම අපි මේ පළඳනාව කෙනෙකුට පළඳවන්නේ විශේෂයෙන්ම මේවල තියෙන විස්මීය ශක්තියත් එක්කලා. ඉතින් මේ විස්මීය ශක්තිය කොහොමද කෙනෙක්ගේ ජීවිතයට එකතු කරන්න කියන කාරණාව සම්බන්ධව අපි දිගින් දිගටම තවත් වීඩියෝස් වලින් මං ඉස්සරහට කතා කරන්නම්. මේ එක එක පளிඟුවක් මේ එක එක ස්ටෝන් එකක් සම්බන්ධව ගත්තාම එක එක ශක්ති ධාරාවක් මේවල ක්‍රියාත්මක වෙනවා. එතකොට ඒ ක්‍රියාත්මක කරන ශක්ති ධාරාව කොහොමද Tamanට ආකර්ෂණය වෙන්නේ කියන එක පිළිබඳව මං ඉදිරියේදීත් වීඩියෝස් වලදී අනිවාර්යෙන් කතා කරනවා. ඉතින් විශේෂයෙන්ම මේක ඔයාලට අඳුන්වලා දෙන්න හිතුවා. මොකද දැනට අපි මෙම පළඳනාව 100 දෙනෙකුට වැඩි සංඛ්‍යාවකට දාලා සුබ ප්‍රතිඵල පරීක්ෂා කරලා ඉවර වෙලා තමයි ඔයාලට මේක අඳුන්වලා දෙන්නේ. ඉතින් ඒකයි අපිට පුංචි කාල සීමාවක් ගියේ. ඉතින් මේ පළඳනාව සාමාන්‍යයෙන් හැමෝටම එකම පළඳනාව මම ලබලා දෙන්නේ නෑ. විශේෂයෙන්ම උපන් දිනය සහ උපන් වේලාවට අනුව Tamanගේ ජන්ම පත්‍රයට අදාළව තමයි මේවා එකක් කෙනෙකුට නිර්මාණය කරන්නේ. දැන් අපි දන්නවා මේ ළඟදී තිබිච්ච සෙනසුරු මාරුව ගොඩ දෙනෙකුට ඇත්තෙන්ම කිව්වොත් ඍණාත්මකතා ගොඩාක් ආපු මේ සෙනසුරු මාරුවක්. ඉතින් හැමෝම කෝල් කරලා අහනවා මේ සෙනසුරු මාරුවෙන් කොහොමද අපි ගැලවෙන්නේ, කොහොමද අපිට ඍණාත්මකතා, අපේ ව්‍යාපාර කොහොමද අපි සාර්ථක කරගන්නේ, මේ වගේ කරුණු කාරණා කීපයක්ම අපෙන් අහන්න ගත්තා. ඉතින් විශේෂයි මෙම සෙනසුරු මාරුවෙන් Tamanට ඇති වෙලා තියෙන ග්‍රහ අපල තත්ත්වයන් වලින් මිදෙන්න පවා සුබයි මෙන්න මේ පළඳනාව පළඳීම. ඉතින් Tamanගේ ග්‍රහචාරයට අනුව මේ පළඳනාව හදාගන්න අපිට අනිවාර්යයෙන්ම දුරකථන ඇමතුමක් දෙන්න. මේවල මිල ගණන් එක එක්කෙනාට එක එක්කෙනාට වෙනස් වෙනවා. මොකද මේවල සමහරක් ස්ටෝන්ස් වල මිල වෙනස්. ඒ වගේම තමයි දැන් අපි මේකේ ටයිගර් අයිස් තියෙනවා. එතකොට ටයිගර් අයිස් වලට යන මිල අඩු මිලක් කියන්නේ. නමුත් මේවල තියෙනවා මේ සිට්‍රින් වගේ ස්ටෝන්ස් තියෙනවා. එතකොට ඒවල මිල පොඩ්ඩක් වැඩි. එතකොට තමන්ගේ ග්‍රහචාරයට අදාළව මොන වගේ ස්ටෝන් එකක්ද පාවිච්චි කරන්න ඕනේ, කොයි වගේ ස්ථානයකද ස්ථානගත වෙන්න ඕනේ කියන එක අපි බලලා තමයි ඔයාලට මේ පළඳනාව පළඳින්න දෙන්නේ. අපි එහෙම ආවට ගියාට පළඳින්න දෙන්නේ නෑ. තමන්ගේ ග්‍රහචාරයට ගැලපෙන විදිහට මේ පළඳනාව සකස් කරලා තමයි මං ඔයාලට මේ පළඳනාව ඔයාලගේ ගෙදරටම එවන්නේ. ඉතින් මේ පළඳනාව අවශ්‍ය නම් අපිට අනිවාර්යෙන්ම දුරකථන ඇමතුමක් ලබා දෙන්න. අපි අනිවාර්යෙන්ම ඔයාලට මේ පළඳනාව නිවසටම ලැබෙන්න සලස්වනවා. අපිට WhatsApp පණිවිඩයක් දෙන්න මේ තිරයේ දිස්වෙන දුරකථන අංකයට. මේ සම්බන්ධව තවදුරටත් මම ඉදිරි වීඩියෝස් වලදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. සුබ දවසක්.